Hi viewers, welcome to the Cocktail Costa. අද ඔයාලට පෙන්වන්නේ දයි අරහට සැරට ලංකාවේ ස්ටයිල් එකකින් දැල්ලෝ ඩෙවල් එකක්. පාන්, පරාටා, නාන් රොටිත් එක්ක කන්න අයි මරු ඩෙවල් එක. අවශ්‍ය වන්නේ සුදු ලුණු ගෙඩියක්, ලොකු බීලුණු ගෙඩි 3ක්, අමමිරිස් කරල් 4ක් හෝ 5ක්, ඉඟුරු සාමාන්‍ය කෑල්ලක්. සහ තක්කලි ගෙඩි 2ක්. ඉස්සෙල්ලාම බීලුණු තක්කලි මිරිස් පොඩියට කපා ගන්න. ඉඟුරු සහ සුදු ලුණු හොඳට වංගෙඩියකින් කොටා ගන්න හෝ බ්ලෙන්ඩ් කරලා ගන්න. මම පාවිච්චි කරන්නේ ඔලිව් තෙල්. ඔයගොල්ලන්ට පොල් තෙල් හෝ පාම් ඔයිල් හෝ වෙජිටබල් ඔයිල් පාවිච්චි කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම බීලුණු එකතු කරගෙන රන් පැහැයකට එනකම් තෙල් පුර අඩු කරගන්න.
කරපිංච එකතු කරගන්න. හොඳට මික්ස් කරලා ලිප සිම් එකේ තියාගන්න. අවශ්‍ය වන ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මිරිස් කුඩු, කහ කුඩු සහ ගම්මිරිස් කුඩු ග්‍රෑම් 10 ගානේ හෝ මිරිස් කුඩු ග්‍රෑම් 15ක්, කහ කුඩු ග්‍රෑම් 10ක්, ගම්මිරිස් කුඩු ග්‍රෑම් 10ක් එකතු කරගන්න. තුනපහ කුඩු හෝ ෆිෂ් මසාලා තියෙනවා නම් ඒ සැහැන්දක් එකතු කරගන්න. අපි කොටාගත් ඉඟුරු සහ සුදුලුණු මිශ්‍ර එකතු කරගන්න. ඒකට කපලා සුද්ධ කරලා තියපු දැල්ලෝ එකතු කරගන්න. හොඳට මික්ස් කරගන්න. හොඳට මිශ්‍ර කරගන්න. ලිප සිම් එකේ තියාගන්න. විනාඩි 5ක් දිගටම මිශ්‍ර කරගන්න. දැල්ලෝ ටික හොඳට තෙල් ප්‍රාදු වෙනකම්. වතුර කෝප්පයක් එකතු කරගන්න. හොඳට මිශ්‍ර කරලා විනාඩි 10ක් මූඩිය දමා වසා තබන්න. වතුර හොඳට හිඳෙනකම් මිශ්‍ර කරගන්න. ලිප සිම් එකේ තබා ගන්න. ලිප ඔෆ් කරලා දෙහි ගෙඩි භාගයකුත් එකතු කරගන්න. ඒසියෙන් පහසුවෙන් දැල්ලෝ ඩෙවල් එකක් ලංකන් ස්ටයිල් එකෙන් හදාගන්න. කාලත් ගෙදර try කරලා බලන්න. රස කොහොමද කියලා කමෙන්ට් එකේ දාන්න. ඔයාලා යාළුවන්ටත් මේක share කරන්න. channel එක subscribe කරන්න. බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවාට. රසම රස ලංකන් ස්ටයිල් දැල්ලෝ ඩෙවල්